යාළුවනේ, අද උදේට මම හදන්නේ ගොඩාක් ගුණ දෙයක්. ඔයාලා දන්නවනේ මේ කවුද කියලා? මේ ඉන්නේ බිත්තර පැංචා. අපි එහෙනම් මෙයාගෙන් රසම රස ඔම්ලට් එකක් හදාගමු. පොඩ්ඩක් ඉන්න. මාව කඩන්න කලින් මං ගැන කියන්න තියෙනවා. කියන්නකෝ බලන්න එහෙනම්. මම නිකම්ම නිකම් බිත්තරයක් නෙමෙයි. මම තමයි ඔයාගේ ඇඟට ඕන කරන කම්ප්ලීට් ප්‍රෝටීන් එක දෙන්නේ. ඒ කියන්නේ ඇඟේ මස් පිඩු හදන්න ඕන කරන හැම අමයිනෝ ඇසිඩ් එකක්ම මගේ ළඟ තියෙනවා. ඔයා පුංචි වුණාට හරි පුදුම එක්කෙනෙක් නේ. තව තියෙනවා විටමින් D, vitamin B12 සහ සෙලීනියම්. මේ ඔක්කොම අරන් ආවේ ඔයාගේ ඇඟට ශක්තිය දෙන්නයි ලෙඩ රෝග වලින් ආරක්ෂා කරන්නයි. අපි දැන් යමුද පෑන් එකට? හැමදාම බිත්තරයක් කන්න අමතක කරන්න එපා හොඳේ..